අත්කම් නිර්මාණවල යෙදෙනකොට එහෙම අපිට උමනා වෙනවනේ ඉදි කටුවට නූල් ගොඩක් දාගන්න. සමහරක් විට 5ක් 6ක් ඒ වගේ දාගන්න වෙනවා. ඉතින් මේ ක්‍රමයට පුළුවන් ඉදි කටුවේ සිදුර කැඩිලා යනකම් උනත් නූල් දාන්න. ඉතින් මේක හරිම පහසුයි. අපි කරන්න ඕනේ අපිට අපේ වැඩේට අවශ්‍ය ප්‍රමාණයට දිගට නූල ඉස්සෙල්ලාම ඉදි කටුවෙන් සාමාන්‍ය විදිහට දාගන්නවා. දාගෙන අපිට අවශ්‍ය අපේ වැඩේට අවශ්‍ය ප්‍රමාණය දිග තියාගන්නවා. ඊට පස්සේ නූල් පන්දුවෙන් නූල වෙන් කරන්නේ නැතුව නූල් පන්දුව පැත්තේ තියෙන නූලෙන් අපිට අවශ්‍ය අර අපි ඇතුළට ගත්ත එකේ ප්‍රමාණයට වඩා චුට්ටක් විතර අඩුවේ තරකින් නූල අල්ලගෙන ඒක පොඩ්ඩක් අඹරලා එතකොට නූලේ තියෙන වෙලු ඈත් වෙනවනේ. ඒ වෙලු ඈත් වුණ වෙලුව අතරින් අපේ ඉදි කටුවේ තුඩ ඇතුළට දාගන්නවා. දැන් අපි මෙහෙම ඉදි කටුවේ නූල ඉස්සෙල්ලා අමුණලා අපිට අවශ්‍ය ප්‍රමාණයට නූල ගන්නවා අපේ වැඩේට අවශ්‍ය ප්‍රමාණයට. ඊට පස්සේ ඒ අවශ්‍ය ප්‍රමාණයට අරගත්ත ප්‍රමාණයට සමාන ප්‍රමාණයක් නූල් පන්දුව තියෙන පැත්තේ නූල අඹරලා ඒ වෙලුව අතරින් ඉදි කටුවේ තුඩ එළියට ගන්නවා. දැන් මම මේ පාවිච්චි කරන්නේ ටැපස්ටි නීඩල් එකක් නෙමෙයි. ටැපස්ටි නීඩල් වල හිල ලොකුයි. මේක සාමාන්‍ය නීඩල් එකක් තමයි. ඔබට මේ zoom කරලා තියෙන නිසා වීඩියෝ එකේ තුඩ පේනවා ලොකුවට ටැපස්ටි එකක් වගේ. නමුත් මේ ඉදි කටුව ටැපස්ටි ඉදි කටුවක් නෙමෙයි. අර ඉදි කටු රවුම් වල තියෙන තරමක ලොකු ඉදි කටුවක්. ඒකේ තුඩ පොඩ්ඩක් තියුණු අඩුයි. ඉතින් මේ තියෙන්නේ මෙන්න මේ විදිහට අපි නූල් පන්දුවේ තියෙන නූල පහතට ඇදලා ගන්නවා. අර නූල් පන්දුවත් එක්ක රැඳිලා තියෙන නූලේ කොට පැත්තට අපි දාගත්ත පැත්තට ඒ කරලා එතකොට චූටියෙන් නිකන් අර වෙලුවට පැටලිලා ගැටයක් නෙමෙයි. නමුත් වෙලුව අස්සෙන් අර නූල පැටලෙනවා. ඒ කියන්නේ නූල් පන්දුව තියෙන පැත්තේ නූල අර වෙලුව අස්සෙන් ගිහිලා අපි දාගත්ත කොට නූලේ අන්තිම හරියෙන් වගේ අපිට අවස්ථාවට තමයි අපි ඒ ප්‍රමාණයට තමයි මෙහෙම වෙලුව ඈඩ් කරගන්නේ. එතනින් දාලා පහළට නූල ඇද්දට පස්සේ ගානට ගිහිල්ලා චූටි ගැටයක් වගේ ගැටයක් නෙමෙයි. නමුත් ඒක ගානට රැඳෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් අපිට දැන් නූල් පන්දුව තියෙන පැත්තෙන් නෙමෙයි අර කොට නූල තියෙන පැත්තෙන් ඉදි කටුවේ සිදුර හරහා ඇතුල් පැත්තට අදින්න. ඒ අදිනකොට දැන් මේ වෙලුව අස්සෙන් ඔන්න මම ඉදි කටුව දාගෙන තියෙන්නේ. ඊට පස්සේ අපි ඉදි කටුව උඩට ගන්නවා අර වෙලුව අතරින්. එතකොට මෙන්න මේ විදිහට අර කොට නූලට දිග නූල පැටලෙනවා. එතන පොඩි ගැටයක් වගේ වෙන්නොත් ඒ ගැටේ අයින් කරන්න. එතකොට සාමාන්‍ය විදිහට ගැටයක් නැතුව පැටලිලා දිනවා. ඊට පස්සේ නූල දිගින් දිගට ඇදගෙන යන්නයි තියෙන සිදුර අතරින්. ඉතින් ওই විදිහට අපිට පුළුවන් හිතාගන්න බැරි ප්‍රමාණයක් දාන්න. දැන් මම මේකට මේ ඉදි කටුවට මම දැම්මා දාලා මම නැවැත්තුවා. ඒ පෙන්වන්න ප්‍රමාණය ඇති නිසා නූල් 22ක් ඒ කියන්නේ රවුම් 22ක් ඇතුලෙන් කැරකිව්වා. එතකොට 22ක් කියන්නේ අපි මහනකොට දෙපැත්ත නැවිලා නැන්නේ. නූල් 44කින් අපිට මහන්න පුළුවන්. මොනවා හරි දෙයක අත්කම් වැඩක් කරන වෙලාවට සමහරක් වෙලාවට 10-15 පාරක් අපිට කරන වැඩේ මේකෙන් එකපාරින් කරගන්න පුළුවන්. අපි හිතමුකෝ දැන් මල් පොකුරක් මහන එකේ නටුව කියලා. ඒ නටුව අපිට සෑහෙන වෙලාවක් යනවානේ නූල දාගෙන මහන්න. මේ ක්‍රමයේදී අපිට අවශ්‍ය ප්‍රමාණයට මාතට ඉදි කටුව අතුරින් නූල ඇදලා අරගෙන ඒක එකපාරින් කරගන්න පුළුවන්. අනිත් එක තමයි නූල් 4-5ක් දාගත්තාම දැන් පොත්තම් කාස අල්ලන්න ගියාම එහෙම අපිට සෑහෙන වෙලාවක් යනවනේ නූල. මේකෙදි එහෙම නෙමෙයි. නූල් 4-5ක් දාලා ඉවරලා ගත්තාම 4 පාරක් විතර පොත්තම අස්සෙන් අරගෙන යටපැත්තෙන් හොඳට ගැට දෙකක් දැම්මම ආයේ ජීවිතේට ගැලවෙන්නේ නැහැ. ඉතින් මම හිතන අපිට පැහැදිලි ඇති. මේක ඉස්සරහට බලන්න තව මම zoom කරලා එක එක ඇන්ගල් වලින් මේක පෙන්නනවා. තේරුම් නැති කෙනෙක් ඉන්නවා නම් තේරුම් ගන්න. නූල අඹරලා අපිට දිග අවශ්‍ය ප්‍රමාණයට නූල ගන්නවා. නූල් පන්දුවෙන් කපන්න නැතුව නූල් පන්දුවේම තියාගෙන ඊට පස්සේ මේ විදිහට අඹරලා ඒ අඹරුපු එක අතරින් නූල අස්සට දානවා. අස්සට දාලා මේ විදිහට අරගෙන අර නූල කොට පැත්තට අරගෙන යනවා. අර අපි අස්සෙන් දාලා ගත්ත වෙලුව. එතකොට ඔන්න ඔය විදිහට නවතිනවා. ඊට පස්සේ අපි නූලේ කොට පැත්තෙන් අල්ලලා ඉදි කටු ඇතුළට දාලා තියෙන කොට පැත්තෙන් අල්ලලා ඉදි කටු සිදුර ඇතුලේ නූල ඇදගෙන යනවා. යනකොට අර නූල් පන්දුවේ තියෙන නූල් ටික ඔක්කොම උනත් අපිට මේක ඇතුළට ගන්න පුළුවන්. ඇත්තටම මේක කැඩෙනකන් දාන්න පුළුවන්. දැන් මම මේ නැවැත්තුවට මේ ඉදි කටුවට මම 22ක් දාලා නැවැත්තුවා නූල්. ඇත්තටම මේ ඉදි කටුවේ තියෙන සිදුර මම ටිකක් මේක අර පහ හොඳට පේන නිසා සහ වැඩේ කරනකොට තුඩ මට වැඩේ කරන්න පහසු නිසා තුඩ උල් නැති
කැපැසිටි නීඩල් එකක් නෙමෙයි මේක නෝමල් නීඩල් එකක්. බැටිපුර තියුණු නැති එකක් මම ගත්තේ මොට හැඩයක් තියෙන එකක්. මට වැඩේ කරන්න පහසු නිසා. සහ මේකේ හිල පොඩ්ඩක් ලොකුයි. ඇත්තටම මම මේක 22කින් නැමැත්තුවට මේකට නූල් දාන්න පුළුවන් 60ක් විතර. නූල් 60ක් විතර දාන්න පුළුවන් මේ ඉදි කටුවට. අපි හිතමුකෝ අපි පාවිච්චි කරන චූටි ඉදි කටුවක් සිදුර ඇහැටවත් පේන්නේ නැති ඉදි කටු තියෙන. ඒ ඉදි කටුවකට අපිට සාමාන්‍යයෙන් දාන්න පුළුවන් මේ ක්‍රමයේදී නූල් 12ක් විතර වගේ දාන්න පුළුවන්. මම දාලා තියෙන එකපාරක් ඒ වගේ චූටි මේකකට 12ක්. ඉතින් ඉදි කටුවේ සිදුරේ ප්‍රමාණය වෙනස් වෙනකොට අපි කොච්චර දානවද කියන එක ප්‍රමාණය වෙනස් කරගන්න පුළුවන්. ටැපැසිටි නීඩල් එක නෙමෙයි මේක. සාමාන්‍ය සිදුර තියෙන නීඩල් එකක්. ඉතින් ඕගලන්ට මම දන්නවා මාන් වැහුම් වැඩ කරන අයට මේක නිතරම ඕන වෙන දෙයක්. ඉතින් වීඩියෝ එක ඉවරනකම් බලන්න. මේක පාවිච්චි කරන ප්‍රායෝගිකව පාවිච්චි කරන විදිහත් මම අන්තිමට වීඩියෝ එකේ අන්තිම කොටසේ තියෙනවා. පැහැදිලි නැත්තම් අපිට බලා ගන්න පුළුවන් කීපවරක් මම එක එක ඇන්ගල් වලින් මේක කරන හැටි පෙන්වනවා. හරිම පහසුයි. ඉන්දි කටුවට අපිට අවශ්‍ය ප්‍රමාණයට නූල දාගත්තා. නූල කපන්න නැතුව පන්දුවත් එක්ක හැමම තියාගත්තා. නූල මේ විදිහට ඇඹරුවා. ඉන්දි කටුවේ සිදුර අර අඹරලා තියෙන වෙලුව අස්සෙන් ඒතර අර අඹරුවාම වෙලුව ඈත් වෙනවනේ. නූල ගොතලා තියෙන වෙලුව ඈත් වෙනවා. ඒක ඇතුලෙන් ඉදි කටුව දාලා ගන්නවා. අරගෙන ඊට පස්සේ ඒ ගැටේ වගේ කොටස පහලට අරන් යනවා අපි කොට පැත්තට. ඊට පස්සේ කොට පැත්තේ තියෙන නූලේ එක දිගට ඇදගෙන යනවා. නූල ඉදි කටුව අස්සට ඇවිල්ලා දිගටම හිර වෙනකම්ම ඔයාට මේ විදිහට නූල ගන්න පුළුවන්. ඉතින් මේ වගේ වීඩියෝ ඉතින් මම හැම වෙලෙම ඔයගලන්ට අරගෙන එනවා. ඉතින් මේ වැඩේ මට දිගටම කරගෙන යන්න නම් මටත් යම්කිසි ශක්තියක් ලැබෙන්න ඕනේ. ඒ ශක්තිය ලැබෙන්නේ ඕගොල්ලෝ channel එක subscribe කරලා bell icon එක click කරලා තිබුණොත් තමයි. ඉතින් තාමත් subscribe button එක click කරලා bell icon එක click කරපු නැති කෙනෙක් ඉන්නවා නම් අද ඒ වැඩේ කරලා මට සහයෝගය දක්වන්න. එතකොට මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට බලන්න පුළුවන්. ඒ වගේම තමයි මේ වීඩියෝ එකේ යට තියෙන share button එකෙන් ඔයාට මේ වීඩියෝ එක share කරලා ඔයාගේ යාළුවොත් එක්ක බෙදා ගන්නත් පුළුවන්. ඉතින් ඒක මට ලොකු හයියක් වෙනවා. ඇත්තටම දැන් මේ මට පේනවා දැන් වීඩියෝ ඇත්තටම වීඩියෝස් දැම්මා වීඩියෝස් බලනවා. views තියෙනවා නමුත් subscribe නැහැ. එතකොට සමහරක් වෙලාවට කෙනෙක් ඇවිල්ලා අහනවා මොකක් හරි වීඩියෝ එකක් ගැන මයින් අහනවා අරක් ගැන වීඩියෝ එකක් තියෙනවද කියලා. ඇත්තටම එයා ඒ අහනකොට ඒ දවසේම උදේ මම ඒක ගැන වීඩියෝ එකක් දාලා. නමුත් එයා ඒක දැකලා නැහැ. ඒකට හේතුව තමයි එයා subscribe කරලා bell button එක click කරලා නැති එක. ඉතින් එතකොට එයාට මොන හරි අලුතෙන් මම වීඩියෝ එකක් දැම්මම ඒක දකින්නත් නැහැ. ඒ වගේම මොන හරි වීඩියෝ එකක් අවශ්‍ය වුණාම හොයන්න ගියාම ඒක හොයාගන්නත් බෑ. ඉතින් මේ තියෙන්නේ දැන් මම මේ දාගත්ත දැන් එතකොට 22ක් දාලා තියෙන නූල්. එතකොට 22යි 44යි මේ නූල් 44කින් මම මහන්නේ. ඉතින් ලස්සන මලක් වගේ දෙයක් නෙමෙයි මහන්නේ. නමුත් මම නිකන් මේක ප්‍රායෝගිකව පාවිච්චි කරන්න පුළුවන් කියන එක ඔයගලන්ට බලා ගන්න පෙන්නන්නේ. බොහොම පහසුවෙන් අපිට මේක ඉදි කටුව හීනි ඉදි කටුවක් වුණාට ඕන රෙද්දක අපිට මේ නූල් හදන්න මේ 42 මේ පොප්ලින් රෙද්ද කිසිම අමාරුවක් නැහැ. බොහොම පහසුවෙන් ගන්න පුළුවන්. ඉදි කටුව පොඩි වුණාට අර අච්චර මහත නූල් ගුලියම අරගෙන එයා යනවා. ඉතින් මේක බොහොම ප්‍රයෝජනවත් වෙනවා. ඇත්තටම අපි දැන් ත්‍රේඩර් එකක් පාවිච්චි කරලා නූල දාන්න හැදුවත් ඉදි කටුව ඇතුළට නූල් පොටවල් 4-5ක් ගන්න උනහම අපි ත්‍රේඩර් එකක් ඉදි කටුවේ සිදුර අසුලෙන් දාලා ඒ පැත්තේ නූල් පටල ඇතුළට අදින්න හැදුවත් මේ තරම් ප්‍රමාණයක් ගන්න බෑනේ. 4-5ක් ඕනනම් උපරිම වල ගන්න පුළුවන්. ඊට වඩා නම් කොහොමදවත් ගන්න බෑ. ඉතින් ඕගලන්ට මේ ක්‍රමයේදී පුළුවන් කිසිම අපහසුාවක් නැතුව ඉදි කටුව කැඩිලා යනකම් උනා නූල් දාන්න. මේක ඇත්තටම ඉගෙන ගත්තේ දවසක් ගොඩාක් ඉස්සර දවසක වයසක අංකල් කෙනෙක් මල ගෙදරකදී තමයි එයා අභියෝග කරා ඉන්න තරුණ ළමයින්ට උඹලට පුළුවන් ද ඉදි කටුවට නූල් 20ක් දාන්න කියලා. ඊට පස්සේ ඉතින් හැමෝම ඉතින් එක එක ක්‍රම වලට try කරා බැරුව ගියා. අන්තිමට ඒ අංකල් ඉදි කටුවයි නූල් පන්දුවයි අරගෙන අහකට ගිහිල්ලා දාගෙන ඇවිල්ලා පෙන්නුවා. පස්සේ ඉතින් මේ මිනිහා මාත හිටියා හිතවත්. ඉතින් මම මේක දැනගෙන හිටියේ නෑ. මම පස්සේ හිංසරේ ගිහිල්ලා ඇහුවා මාමි කොහොමද ඉදි කටුවට නූල් ටික දැම්මේ අච්චර ගොඩක් අපිට දාන්න බෑනේ කියලා. වරින්ක පුතේ පෙන්නන්න කියලා මම පැත්තට එක්කන් ගිහලා මේ ක්‍රමේ පෙන්නුවා. ඉතින් මේ වගේ වීඩියෝ එකක් කරාම ආයේ ඉක්මනට ඔයාලා හම්බෙන්න එන්න.